ඔව් යාළුවනි, අද මම ගෙනාවේ ටී-ෂර්ට් ව්‍යාපාරයක් ගැන. ඇත්තටම මෙම ටී-ෂර්ට් ව්‍යාපාරය කිරීමට අපට ෆැක්ටරියක් අවශ්‍ය නෑ, වැඩි ලොකු ස්ටෝර් එකක් අවශ්‍ය නෑ. ඔබට පුළුවන් නම් පමුණුවේ සල්ලි කොළඹින් රෙදි ගෙනෙල්ලා ටී-ෂර්ට් රෙදි ගෙනෙල්ලා ඉතාමත් ලාභදායක ලෙස ටී-ෂර්ට් එක නිර්මාණය කරගන්න. ඒ කියන්නේ ඒක ප්‍රින්ට් කරලා එම්බ්‍රොයිඩර් කරලා හරි ප්‍රයිස් එකක් දාලා ඔබට මේ ටී-ෂර්ට් ව්‍යාපාරය කරගෙන යන්න පුළුවන්. ඇත්තටම මෙම ටී-ෂර්ට් ව්‍යාපාරයක් කරනවා නම් අපි Facebook හරි WhatsApp හරි යොදා ගන්න ඕන. එතකොට කස්ටමර්ගෙන් ඕඩර් එක අරගෙන කස්ටමර්ට අවශ්‍ය පරිදි අපිට මෙම ටී-ෂර්ට් නිර්මාණය කරන්න පුළුවන්. කස්ටමර්ට අවශ්‍ය පරිදි කස්ටමර් නේම් එකක් හෝ කස්ටමර් බ්‍රෑන්ඩ් එකක් මෙම ටී-ෂර්ට් එකේ ප්‍රින්ට් කර හෝ එම්බ්‍රොයිඩර් කරගෙන කස්ටමර්ට යවලා ඉතාමත් ලාභදායක මුදලක් ගන්න පුළුවන්. ඇත්තටම දැන් ටී-ෂර්ට් එක 2200ක් 2400ක් පමණ වෙනවා පොඩි ටී-ෂර්ට් එකක්. මෙම ව්‍යාපාරයට මේ 2026 අවුරුද්දේ අත ගහන්න ඉතාමත් ලාභදායක ව්‍යාපාරයක්. ඇත්තටම ඔයාලට ෂොප් එකක් දාගන්න ඕනේ නෑ. ටී-ෂර්ට් 100ක් පමණ මසා නිම කරගන්න. ඉන්පසු Facebook හෝ WhatsApp page වලට දාලා වැඩි ආදායමක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඇත්තටම මේ මහරගම බමුණුවේ ඉතාමත් අඩු මුදලට ටී-ෂර්ට් රෙදි තියෙනවා. ඒ වගේම කොළඹත් තියෙනවා. ඔබට අවශ්‍ය නම් මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ෆෝන් නම්බරය ලබලා දෙනවා. ඒකට කතා කරලා ඔබට අවශ්‍ය රෙදි මිලදී ගන්න. ඇත්තටම ඉතාමත් ලාභදායක ව්‍යාපාරයක්, මාසයකට ලක්ෂයක් පමණ උපයන්න පුළුවන්. මෙම ව්‍යාපාරයට අත ගැහුවොත් 2026 ඔබ ඉතාමත් හොඳ ව්‍යාපාරයක් නම් මෙම ව්‍යාපාරය තෝරගන්න. ඉතාමත් ලාභදායක ව්‍යාපාරයක්. නැවත හමු වෙන ඔබට ජය වේවා. සුබ දවසක්.